මේ තමයි ටැරෝ කාඩ් ඩෙක් එකේ The Major Arcana card set එක. ටැරෝ රීඩින් එකකදී මේජර් කාඩ් කියලා අපි සලකන්නේ වඩාත්ම බලගතු සහ බලවත්ම කාඩ් ලෙසයි. ටැරෝ කාඩ් ඩෙක් එකක කාඩ් 78ක් තියෙනවා. ඉතින් ඒ අතුරින් ප්‍රධානම කාඩ් එහෙම නැත්නම් මේජර් අකානා කාඩ් 22ක් තියෙනවා. මේ කාඩ් පත් ඔයාගේ ජීවිතයේ විවිධ අංශ පිළිබඳව ගැඹුරු අවබෝධයක් සහ මඟ පෙන්වීමක් ලබා දෙනවා. ඒ වගේම ඔයාගේ සිතුවිලි හා හැඟීම් පිළිබඳව හොඳ අවබෝධයක් මේ කාඩ් වලින් අපිට ලබා දෙනවා. The Fool card එකේ ඉඳලා The World card එක දක්වා ඇති මේ කාඩ් 22කින් අපගේ ජීවිතේ විවිධ අවධීන් නිරූපණය වෙනවා. The Fool card එකකින් නව ආරම්භයක් සිදු වෙනවා. ඒ වගේම The World card එකකින් අවසානයක්, සම්පූර්ණ කිරීමක්, ඉටුවීමක් නිරූපණය කරනවා. ඉතින් අපිට ටැරෝ රීඩින් එකකදී මේ ප්‍රධාන කාඩ් එහෙම නැත්නම් මේජර් අකානා කාඩ් මගින් අපේ ජීවිතේ ප්‍රධාන සිදුවීම්, අපගේ ජීවන රාමුව පිළිබඳව හොඳ ගැඹුරු අවබෝධයක් ලබා ගැනීමට වගේම මේ ජීවිතය, මේ ජීවන ගමන ගැන හොඳ තේරුමක් අවබෝධයක් ලබා ගැනීමට වගේම අපේ ආධ්‍යාත්මික වර්ධනය ක්‍රමක්‍රමයෙන් සිදුවන ආකාරය The Fool card එකේ ඉඳලා The World card එක දක්වා අපේ සිදුවන ආධ්‍යාත්මික වර්ධනය ගැන මනා අවබෝධයක් මේ කාඩ් වලින් අපිට අවබෝධ කරගන්න පුළුවන් සහ අපිට ප්‍රයෝජනවත් වෙනවා. ඉතින් මං හිතනවා මේ වීඩියෝ එකෙන් ඔයාලට මේජර් අකානා කාඩ් ගැන යම් අවබෝධයක් ලැබෙන්න ඇති කියලා. ඉතින් මගේ වීඩියෝ එක නරඹපු ඔයාලා හැමෝටම ගොඩාක් ස්තුතියි. මගේ චැනල් එක ෆලෝ කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් කරන්න, ෂෙයා කරන්න. ඉදිරියේදී ටැරෝ රීඩින් වගේම මෙවැනි වීඩියෝ වලින් ඔයාලව හම්බෙන්න මං බලාපොරොත්තු වෙනවා. ඉතින් දිගටම මගේ චැනල් එකත් එක්ක රැඳී ඉන්න.